ෆේස්බුක් ඉන්ටරැක්ටිව් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ scriptable object ගැන. එතකොට scriptable object එකක් කියන්නේ මොකක්ද කියලා මම ඉස්සෙල්ලා මුලින්ම පැහැදිලි කරලා ඉන්න. scriptable object එකක් කියන්නේ සාමාන්‍යයෙන් ගේම් එක සාමාන්‍යයෙන් play එකේ data ඊට පස්සේ play එකේ level එක මේ වගේ දේවල් save කරලා තියාගන්න වෙයි කියන්නේ play එකේ name එක මේ වගේ දේවල් ඔයා තියාගන්නවා. ඒ වගේ play එකට avatar image එකක් තියෙනවා නම් ඒක මේ දේවල් තියාගන්න. ඒ වගේ මේ දේවල් ගේම් එකේ නිතරම use වෙන දේවල්. එතකොට අපිට පුළුවන් මේක asset එකක් විදිහට හදන්න. මේක හදලා අපිට පුළුවන් අපේ project window එකේ මේක දාලා තියාගන්න. ඒ වගේම මේකට අපිට reference ගත්තී ලේසියෙන්ම ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට අර මේ unassigned reference exception කියලා අර error එකක් එනවා. අන්නේ error එකේම එන්නේ නැහැ මේක use කරලා. ඒ වගේම ගොඩක්ම optimize තව කිව්වොත් මේකේ තියෙන වැදගත්කම තමයි ගොඩක් ගේම් වල මේක යූස් වෙනවා. ඒ වගේම ඔයා හිතන්නකො characters selection menu එකක් හදනවා කියලා. ඒ වගේම character එකේ විවිධ behaviors ඒ වගේම එනිමිලා create කරද්දි මේ වගේ දේවල් වලදී ඔයාට මේක ගොඩක්ම වැදගත් වෙනවා. ඒ වගේම මේක optimization වලටත් ගොඩක්ම වැදගත් වෙන කාරණයක්. ඒකින්ද අපි අද බලමු මේක කොහොමද හරියටම කරන්න කියලා. ඒ වගේම ඔයා බිගිනර් කෙනෙක් නම් මේක තාම ඔයාට තේරෙන්නේ නැති වෙයි. ඒකින්ද අපි බිගිනර්ස්ලාට වෙනම කෝස් එකක් කරන් යනවා. ඒකට ඔයාට ජොයින් වෙලා ඒක කරගන්න පුළුවන්. ඒක YouTube එකේ තියෙනවා. ඔයාට පුළුවන් ඒක බලන්න. එහෙනම් අද අපි scriptable object වලට යමු. හරි. මුලින්ම මම මේ විදිහට script එකක් create කරගන්නවා. මෙතනදි මම මේකට නම දෙනවා s object කියලා. හරි. ඊට පස්සේ මම මේක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදි මෙතන මේ විදිහට error එකක් ඇවිල්ලා තියෙනවා. මේ error එක එන්න හේතුව තමයි මේ විදිහට මම තවත් script එකක් කලින් create කරලා තිබ්බා. ඒකින් තමයි මේ error එක එන්නේ. මම මෙතන මේ script එක delete කරගන්නවා. delete කරලා මෙතනදී අලුතින් ආයෙත් script එකක් create කරගන්නවා. මේකට ක්ලික් කරලා මම මේ විදිහට මේක ඕපන් කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයා බිගිනර් කෙනෙක් නම් මේ දේවල් ගැන මම පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඔයාට පුළුවන් අර වීඩියෝ සෙට් එකෙන් ඒ ටික ඉගෙන ගන්න. හරි. මෙතනදී මම mono behavior class එක මෙතනින් අයින් කරගන්න. mono behavior කියන්නේ මේ code සේරම generate කරන්නේ මෙන්න මේක ඇතුලෙන් තමයි මේ code සේරම එන්නේ. එතකොට මම මේක වෙනුවට අලුතෙන් එකක් import කරගන්නවා. ඒ කියන්නේ මෙතනදී scriptable object කියන එක තමයි මම මෙතනදී import කරගන්නේ. මේ විදිහට හරි. මේ විදිහට import කරගත්තට පස්සේ ඔයාලට scriptable object එකකට අදාළ දේවල් ඔයා import කරගත්තා. හරි. ඊට පස්සේ මට මේ function දෙක වැඩක් නැහැ. ඒ හින්දා මම මේ දෙක අයින් කරලා දානවා. හරි. ඊට පස්සේ මම මෙතනදී ඔයා හිතන්නකෝ මේකේ තමයි අපි සේරම දේවල් save කරන්නේ. ඒ කියන්නේ play එකේ නම ඊට පස්සේ level එක play image තියෙනවා නම් ඒවා ඊට පස්සේ මේ වගේ දේවල් මේකේ තමයි අපි ගබඩා කරලා තියාගන්නේ. අන්න ඒකට තමයි මේක අපි පාවිච්චි කරන්නේ. හරි. මම මෙතනදී මුලින්ම play එකේ name එක හදා ගන්නවා. මෙතනදී මම variable එකක් හදා ගන්නවා public string play name. හරි. ඒ වගේම මම මෙතනදී තව එකක් ක්‍රියේට් කරගන්නවා. මේකට දාගන්නවා play එකේ level එක. ඊට පස්සේ මම තව එකක් මේ විදිහට ක්‍රියේට් කරගන්නවා. ඒකට දානවා play එකේ speed එක. හරි. ඒ වගේම මට ඕනේ මෙතනදී sprite එකක් store කරගන්න. මම මෙතනදී ඒකට ගන්න public sprite මෙතන මම ස්ප්‍රයිට් කියලා මේ විදිහට දෙනවා. හරි. මම මේ ටික තමයි ස්ටෝර් කරගන්නේ. මේ ටික ස්ටෝර් කරගෙන අපි දැන් මේක බලමු කොහොමද scriptable object එකක් කියලා හඳුන්වන්නේ කියලා. ඒ කියන්නේ එතනදී අපි ඒකට
උඩින් පොඩි ටැග්ලයින් එක පාවිච්චි කරනවා. ඒක තමයි වාට පුලන් මෙතන උඩින් මේ විදියට කොටු වරහනත් දාන්න වරහනත් දාලා මෙතන ලියන්න ක්‍රියේට් ඇසෙට් මෙනු කියලා. ඊට පස්සේ වාට පුළුවන් මෙතනදී බ්‍රැකට් එකක් දාන්න දාලා මෙතනදී වාට පේන ආගියුමන්ට් එකක් ඉල්ලනවා මෙනු නේම් එක ස්ට්‍රින්ග් වලින් ඉල්ලන්න. මේ විදිහට මම මෙනු නේම් කියන එකක් දෙනවා. දීලා මෙතනදී මම නේම් එකක් දෙනවා. මේ නේම් එකම මේ විදිහට මම මේකටත් දෙනවා. හරි මේක සේව් කරලා ඉවර වෙලා අපි යමු දැන් නිවුට් එකට. නිවුට් එකට ගියාට පස්සේ වාට තාම ID එකක් ආවේ නැහැ. මොකද්ද මේ scriptable object එක කියන්නේ කියලා. හරි අපි බලමු දැන් scriptable object එක කියන්නේ මොකක්ද කියලා. මම මෙතනදී මේකේ right click කරලා මේ විදිහට create කියන තැනට ගිහිල්ලා ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන් s object කියලා එකක් තියෙනවා. ඒ වගේම මෙතන අපි මේකට නම දුන්නේ test object කියලා. ඒ හින්දා ඔයාලට දැන් ටික ටික තේරෙනවා ඇති. මෙතනින්ද මම s object කියන එකක් create කරගන්නවා. මෙතනින්ද ඔයාලට කැමති name එකක් දෙන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේක උඩ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී play එකේ name එකක් දෙන්න පුළුවන් අපිට. ඒ වගේම play එකේ level එක දෙන්න පුළුවන්. ඒ වගේම speed එක දෙන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් sprite එකක් මේ විදිහට මේකට ඇදලා දාන්න. මේ විදිහට දෙන්න පුළුවන්. play එකේ name එක මම දෙනවා play soft. ඊට පස්සේ level එක මම දෙනවා 2. speed එක 10යි. දීලා මම මේක පොඩ්ඩක් save කරගන්නවා. එහෙනම් save කරගෙන ඊට පස්සේ මම කරන්නේ මම කලින් මෙතනදි ක්‍රියේට් කරගත්ත ඔයාලට පෙන්වන්න ඕන හින්දා මේ විදිහට canvas එකේ මෙන්න මේ විදිහට UI panel එකක් ක්‍රියේට් කරලා මෙතනදි name එක speed එක ඒ වගේම image එකක් මේ විදිහට දාගත්තා. ඒ වගේම මේකේ මේවා අපි මම assign කරලා තියෙනවා public variable විදිහට. මේක වීඩියෝ එකේ වෙලා යන හින්දා මම මේ ටික කලින් ක්‍රියේට් කරලා තියාගත්තා. ඒකේ ස්ක්‍රිප්ට් එක තමයි මෙතන තියෙන්නේ. මෙතනදි මම test mesh pro එක import කරන් තියෙනවා. engine.ui කියන එක import කරන් තියෙනවා. name එක මෙතනදි මම text field 3ක් import කරන් තියෙනවා. ඒ වගේ image එකක් import කරන් තියෙනවා. මෙතෙන්ද බං මේ ටික assign කරලා තියෙනවා. ඔයාලට සාමාන්‍යයෙන් beginner level එකේ දේවල් ඉගෙනගෙන තියෙනවා නම් ඔයාලට මේ දේවල් සරලවම පැහැදිලි වෙනවා. හරි ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද මේ scriptable object එකක් use කරන්න කියලා. මම මෙතනදී මේ විදිහට public ඊට පස්සේ s object කියලා ලියලා ඊට පස්සේ මෙතනින් මම මේ විදිහට create කරගන්න variable එකක්. ඊට පස්සේ මම මේ variable එකේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ variable එක මේ විදිහට create වුණා. මෙතනදී මම මේක වෙනුවට දැන් මෙතන මම මේක එකපාරක් play කරලා පෙන්නන්නම්කෝ. normal play කරද්දි මේ විදිහට තමයි පේන්නේ. test name test speed මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතනදී මම මේ දීලා තියෙන ටික තමයි මෙතනදී මේ display වෙන්නේ. ඒ වගේම මම මෙතනදී image එකටත් මේ image එක තමයි දීලා තියෙන්නේ. මෙන්න මේ image එක. මේක තමයි දීලා තියෙන්නේ. ඒක තමයි මෙතන මේ display වෙන්නේ. හරි මම මෙතනදී මේක stop කරන් මම මෙතනදී අපි බලමු scriptable object එකෙන් වැඩක් ගන්න. මෙතනදී මම මේක මේ විදිහට remove කරලා දානවා. ඒ කියන්නේ අයින් කරනවා. අයින් කරලා subject dot මෙතනදී මම name එක දෙනවා. අන්න දැක්කද අපිට පුළුවන් මෙතනින් name එක access කරන්න. ඒ කියන්නේ මෙතන මම play name කියලා දීලා තියෙනවා. මට පුළුවන් මේක access කරන්න. ඒ වගේම මම ඊළඟට මෙතනදී subject dot මට ඕන ඊළඟට level එක. මම දැන් level එක මේ විදිහට access කරනවා. ඒ වගේම මට පුළුවන් මෙතනදී මම speed එකක් මේ විදිහට subject dot speed එකක් වෙනස් කරන්න. හරි අපි දැන් බලමු sprite එකක් වෙනස් කරන්න. හරි ඔන්න ඔය ඔක්කොම වෙනස් කරා. මේකේ තියෙන වාසිය තමයි අපිට පුළුවන් මෙතන ඔබ්ජෙක්ට් කීපයක් නිර්මාණය කරන්න. මෙතනින් තාම ඩවුන්නම් පුළුවන් මේ වගේ 10ක් 12ක් 100ක් ඕන තරමක් අපිට මෙතනින් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒක තමයි මෙතන තියෙන වාසියක් තියෙන්නේ. ඒ වගේම අපිට මේවා සේව් කරගන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මේකෙදි විතරයි සේව් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඉත අඩු වෙනවා. ඒ වගේම ඔප්ටිමයිසේෂන් වලට ගොඩක්ම මේක වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් ගේම් එකක් හදාගෙන නැති හොඳ ගේම් එකකදී මේ දේවල් අනිවාර්යයෙන්ම යූස් වෙනවා. ඒ හින්දා අපි බලමු මේක දැන් පොඩ්ඩක් සේව් කරලා බලමු කොහොමද අපිට ඩිස්ප්ලේ වෙන්නේ කියලා. හරි මම මේක පොඩ්ඩක් රන් කරලා බලනවා.
හරි රන් කරාට වට පේන ඇති කිසිම දෙයක් ඩිස්පලේ උන්න ඒකට හේතුව තමයි මෙතනදි මං කැන්වස් එකට එනවා කැන්වස් එකට ගියරවස් වට පේන ඇති මේ S ඔබ්ජෙක්ට් එක මෙතනදි ඉල්ලලා තියෙනවා මම මෙතනදි ඒක දුන්නේ නැහැ ඒ හින්දා තමයි මට මේ විදියට මේක වැඩ කරේ නැත්තේ මම මේ විදියට මේක අල්ලලා වහම දෙනවා දුන්නට පස්සේ අපි දැන් බලමු වැඩ කරයිද කියලා හරි ඔයාලට පේනවා ඇති මේක මේ විදියට වැඩ කරන ඒ කියන්නේ අපි මෙතනදි මේ ඔබ්ජෙක්ට් එකේ අපි වෙනස් කරේ මෙන්න මේ දේවල්. ඒ කියන්නේ දැන් ඔයා හිතන්නකො මෙතන ඔබ්ජෙක්ට් එක තියෙනවා මම මෙතනදී මේක ලෙවල් 2 වෙනුවට මම මෙතනින් දානවා ලෙවල් 10. අන්න දැක්කද මේ ලෙවල් 10 වෙනස් වුණා. ඒ වගේම මට ඕනේ කියලා හිතන්නකො මේක ස්ප්‍රයිට් එක වෙනස් කරන්න. මම ස්ප්‍රයිට් එක මේක දානවා. මේක දානවා. මේක දානවා. ඔන්නම ඔයාලට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් ප්ලේස් ඔෆ් කියන එක ඕන තරම් ඕන විදිහට මෙතන වෙනස් කරන්න පුළුවන්. අපිට රන් ටයිම් එකේදී මේක වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම ලෙවල් එක වෙන ස්පීඩ් එක ඕන නම් මේ ඔය ඕන තරමක් අපිට වෙනස් කරන්න පුළුවන්. ඕක තමයි ස්ක්‍රිප්ටබල් ඔබ්ජෙක්ට් එකේ කතාව. එතකොට ගේම් වලදී අපිට මේක ගොඩක්ම වැදගත් වෙනවා. ගේම් එක ඔප්ටිමයිසේෂන් වගේ දේවල් වලට ගොඩක්ම වැදගත් වෙනවා. ඒ වගේම පුළුවන් තරම් ගේම් එක හදද්දී මේ වගේ දේවල් යූස් කරන්න මතක තියාගන්න. ඒ වගේම ගේම් එක ඔප්ටිමයිසේෂන් වලට විශේෂයෙන්ම Android ගේම් හදනවා නම් ඒ වගේ දේවල් වලට Android විතරක් නෙමෙයි ඕනම ගේම් එකකට මේක ගොඩක් වැදගත් වෙනවා. එතකොට මේ වගේ වීඩියෝස් මම ගොඩක් channel එකේ කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒවා Place of Interactive කියලා search කරලා මේ වීඩියෝස් සේරමත් බලන්න. ඒ වගේම අපේ ස්ටුඩියෝ එකෙන් කරගෙන යනවා ඔයාලට course එකක්, ඒ කියන්නේ beginner course එකක් game development ඔයාලට පුළුවන් ඒකට join වෙන්න. සම්පූර්ණයෙන්ම free එක කරන්න. YouTube එක හරහා කරන්න ඔයාලට පුළුවන් ඒකට join වෙන්න. channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් ධම්ම channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. මේ වගේ වටිනා ගොඩක් වීඩියෝස් channel එකේ කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ටිකත් බලන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.